ඔයාලා හැමෝටම සුබ දවසක්. හැමෝම සාදරයෙන් පිළිගන්නවා වෙනදා වගේම. අද මම ඔයාලට අරගෙන ආවේ පපුවේ සෙම තියෙන අයට සහ කැස්ස තියෙන අයට ඉතාමත් ගුණ පානයක්. ගෙදරම තියෙන කුළු බඩු වලින් හදා ගන්න පුළුවන්. බොහොම සීමිත අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අපට ඕන වෙන්නේ මේ පානය හදා ගන්න. ඉතින් අවුරුදු 4න් ඉහළ දරුවන්ට සහ ලොකු පොඩි හැමෝටම ගොඩක්ම හොඳයි. විනාඩි 10ක් ඇතුළත හදා ගන්නත් පුළුවන්. පපුවේ සෙමට කැස්සට ගොඩාක්ම හොඳ පානයක්. මම අවුරුදු 2ක් තිස්සේම මේ පානය අත්හදා බලනවා. ඉතින් ඔයාට ගොඩක්ම වැදගත් වෙයි. ඔයා මගේ channel එකත් subscribe කරන්න, වීඩියෝ එක like කරන්න. අවශ්‍ය කරන දේවල් ටික වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. ඒ පිළිවෙලින්ම අරගන්න. දැන් බලමු අපට අවශ්‍ය කරන්නේ මොනවද කියලා. කොළපාට දෙහි ගෙඩි එකක් අරගෙන තියෙනවා. සෙන්ටිමීටර් 5ක් දිග ඉඟුරු කෑල්ලක් අරගෙන තියෙනවා. එනසාලට 3ක්, කරාබුනටි 10ක්, ගම්මිරිස් ඇට 30ක් පමණ. ඒ වගේම අපට මේ පානය හදා ගන්න මීපැණි මේස හැඳි එකක් ඕන වෙනවා. දැන් අපි මුලින්ම එනසාලටයි කරාබුනටි සහ ගම්මිරිස් ඇට ටික බෙදගමු. චුට්ටක් බෙද ගන්න, කොටා ගන්න පහසු වෙන්න. කළු වෙනකම් බෙද ගන්න එපා. දැන් හරි. දැන් මේ ටික හොඳින් කුඩු කරගන්න. දැන් ඒ ටික ලිපේ තියන්න පුළුවන් භාජනයකට දාගන්න. දැන් ඉඟුරු කෑල්ලත් පොඩි කෑලි වලට කපලා ඒ ටිකත් හොඳින් කොටා ගන්න. ඒ ටිකත් අර භාජනෙටම දාගන්න. දැන් හරි. දැන් මේකට අපි දාගන්න ඕන වතුර. වතුර අඩු කෝප්ප දෙකක් දාගෙන අඩු කෝප්ප එකකට හිඳ ගන්න ඕන. වතුර අඩු කෝප්ප දෙකක් දාගන්න. වතුර අඩු කෝප්ප එකක් තියෙන්නේ හිඳ ගන්න. දැන් හරි. දැන් ලිපේ තියාගන්න. වහන්න එපා. වහන්න නැතුව මද ගින්දරේ මේක තැම්බෙන්න දෙන්න. දැන් මේ ටික හොඳට තැම්බිලා තියෙන හරි ගානට දැන් ලිපෙන් බා ගන්න. දැන් මේ ටික පැත්තකින් තියාගන්න. සාමාන්‍ය ගානට නෙවෙන්න ඕන. එතකන් දෙහි ගෙඩියේ ඉස ටික අපි අරගමු. දෙහි ගෙඩි ඉස්ම ටික වෙනත් භාජනයකට මිරික ගන්න ඇට ඉවත් කරගෙන. දැන් හරි. දැන් අපේ පානය නිවිලා තියෙනවා. ඇඟිල්ල දාගෙන ඉන්න පුළුවන් මට්ටමට. දැන් අපි ඒ ටික පෙරාගමු. දැන් අපි මේ ටික අඩු කෝප්පයට දාගෙන බලමු. චුට්ටක් අඩුවෙන් තියෙන ඔයාට පේනවා ඇති. මේ ටික ප්‍රමාණවත් වෙනවා දෙහි යුස ටිකයි මේ පෙනී ආවට පස්සේ. ඔයාට මේ පානය අඩු කෝප්ප එක පිරෙන්නම තිබුණොත් මේ සැඳි එකමාරක් විතර අඩු කරගන්න. මොකද මේ පෙනී දෙහි යුසය දැම්මට පස්සේ අඩු කෝප්ප එක සම්පූර්ණ වෙන නිසා. දැන් අපි තඹගත්තු පානය පොඩි දරුවෙකුට කිරි බොන්න සුදුසු රස්නේ ප්‍රමාණයට නිවිලා තියෙන්නේ. දැන් ඒ ටික ලොකු භාජනයකට දාගන්න. මොකද මේ පැණි දෙහි යුස දාලා ඒ ටික හොඳින් මික්ස් කරගන්න ඕන නිසා. දෙහි යුස ටිකක් දාගන්න. දැන් ඔයා මී පැණි මේස හැඳි එකක් දාගන්න. ඔයා මී පැණි ගන්නකොට හොඳ මී පැණි වලින් අරගන්න. සීනි කලවම් නැති ඒවා අරගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. දැන් හරි. දැන් අපි මේ පානය අඩු කෝප්පයට දාගෙන බලමු. අඩු කෝප්ප එකක් හරි ගානට තියෙනවා. දැන් අපි බලමු වයස් මට්ටම අනුව කොහොමද බොන්න ඕන කියලා. දැන් කෝපේ පිරෙන්නම පානයේ තියෙන නිසා මම මේක ටිකක් ලොකු කෝපයකට දාගන්නවා. මොකද හැන්ද දාගන්න පුළුවන් විදිහට. දැන් හරි. දැන් මෙතන තියෙනවා මේස හැඳි එකක්. මේ මේස හැන්දෙන් එකක් දෙන්න ඕන අවුරුදු 4, 5, 6 දරුවන්ට උදේ හවස මේස හැඳි එක ගානේ. මේස හැඳි දෙක ගානේ දෙන්න ඕන අවුරුදු 7, 8, 9 දරුවන්ට උදේ හවස දෙන්න. අවුරුදු 10ත් 18ත් අතර දරුවන්ට අඩු කෝප භාගයක් බොන්න දෙන්න. වැඩිහිටි කෙනෙකුට ඒ කියන්නේ අවුරුදු 18න් උඩ අයට අඩු කෝප්පයක් බොන්න සුදුසුයි. ඉතින් දවස් දෙකක් පමණ බොන්න උදේ හවස මේ ආකාරයට. දැන් මෙතන තියෙන්නේ අඩු කෝප්පයේ තිබුණ ටික බාග ග්ලාස් එකට දාගත්තා. ඉතින් ඒ කියන්නේ බාග ග්ලාස් එකයි අඩු කෝප්පයයි දෙකම එකම සමානයි. එකම ප්‍රමාණය තමයි අල්ලන්නේ. ඉතින් මේ ಜಾති වලින් එකක් තියන අයට ඒ විදිහට ගන්න පුළුවන්. බාග ග්ලාස් එකක් තියන අයට බාග ග්ලාස් එකෙන්, අඩු කෝප්පයේ තියන අයට අඩු කෝප්පයේ මේ විදිහට මැනලා ගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට තමයි සෙම් ප්‍රතිස්සාවට මම මේ පානය හදාගන්නේ පපුවේ සෙමට සහ කැස්සට. පපුවේ සෙම කිව්වට අර පපුවේ සද්දයක් ඇහෙනවා හුරු ගාලා. ඉතින් ඒ සද්දෙටත් මේ පානය ගොඩක්ම හොඳයි. අඩු වෙනවා මේ විදිහට හදලා බිව්වම. ඉතින් මම මේ පානය හැදුවේ මගේ දෙවෙනි දුවට. මගේ දෙවෙනි දුවට දැන් අවුරුදු 11යි. ඉතින් මම එයාට අවුරුදු 11ක් නිසා මම එයාට අඩු කෝප්පයෙන් භාගයක් තමයි බොන්න දෙන්නේ. ඉතින් මම අවුරුදු 2ක් තිස්සේ මේ පානය අත්හදා බලනවා. ගොඩාක්ම සාර්ථක ප්‍රතිඵල තියෙනවා. ඉතින් හරිම හොඳයි. මොකද අපිට මෙහි ඉංග්‍රීසි බෙහෙත් දෙන්නේ නැහැ බොන්න සෙම් ප්‍රතිස්සාවට. ඉතින් අපි ගෙදර මෙන්න මේ විදිහට ගෙදර තියෙන කුළු බඩු වලින් තමයි බෙහෙත් හදාගෙන බොන්නේ. ඉතින් මේ දැන් බොන්නේ මගේ දෙවෙනි දුව. එයාට දැන් අවුරුදු 11යි. ඉතින් අඩු කෝප්ප භාගයක් බොන්න දුන්නා. දැන් ඉතිරි අඩු කෝප්ප භාගය මම හවසට බොන්න දෙනවා මේ ආකාරයට. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ යහළුවන් අතරේ බෙදා ගන්න හැමෝටම ප්‍රයෝජනවත් වෙයි. මගේ channel එකත් subscribe කරන්න, වීඩියෝ එකට like කරන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.